ආයුබෝවන්. මම 2004 ඒ ඇවිදින් කියන්නේ අපි ඔක්කොම කතරගම ගියා නේද? එතකොට ඩම්බිලාගේ නෑදෑයෝ උඩුගෙදර හිටපු කෙනෙක් මේක අරගෙන දුන්නේ. මුණුපුරාට ඉන්දියාවේ ගිහින් ගහන්න කියලා. මේක දෙවෙනි මුණුපුරා. පුතාගේ මුණුපුරා. මේ නෝනා ඔක්කොම අප්පිඩි ගහනවා. ඒ කට්ටියට දැන් සෙල්ලම. මේ කිරින්දේ කට්ටියට පෙන්නන්න ඕන තමයි මේක ගත්තේ. ඒකට අර තාලම දන්නේ නැහැ. ඉතින් ඔය ගහගෙන ඉන්නවා. ළමයි සෙල්ලමනේ. මේ බඩුව ගෙනාවේ කතරගම ඉඳලා එන පාරේ පාර අයින ඉඳලා අර කුළුන් කොට්ට එහෙම ගත්තනේ. එතනින් ගත්තු එක. මේ තෑගිය දුන්නේ අර උළු ගෙදර සුද්දයිලා ගෙදර එක්කෙනෙක් තමයි ඇවිදින් මේක අරගෙන දුන්නේ. හොඳයිද? ඉන්දියාවේ කරන වැඩ. ආයුබෝවන් බුදු සරණයි.